Right, mangitani me. Anju, then. අද දවස අපිට හරි විශේෂ දවසක් මොකද දැන් අපි සාමාන්‍යයෙන් හැමදාම දවස පටන් ගන්නකොට උදේ නැගිටitar පස්සේ අපි කල්පනා කරනවා අපේ ළඟම ඉන්න අයගේ කාගෙද උපන්දින තියෙන්නේ නැත්තම් දවසේ විශේෂත්වයන් මොනවද එහෙම නැත්නම් අද දවස කොහොමද අපිට උදා වෙන්න මොන වගේ දේවල් එක්කද මොනවද වැඩ කරන්න තියෙන්නේ කොහොම කල්පනා කරන් ඇද්දි හිතට දැනුණු අපේ ළඟම ඉන්න අයගේ උපන්දින තිරණ නම් අපි අනිවාර්යෙන් සුබපැතුමක් එකතු කරනවාම තමයි. ඇත්ත. හරි. අන්න ඒ වගේ අපේ හිතට දැනුණු අපි ළඟම ඉන්න කෙනෙක්ගේ උපන්දිනයක් මම ඉන්න කෙනෙක්ගේ කියලා කිව්වේ එතුමා මේ වෙනකොට අපේ ආවාසනාවට මීට ටික දවසකට කලින් අපි අතරින් සමුගත්ත හැබැයි තාමත් අංජු අපිට නම් එතුමා අපි අතර ඉන්නවා. අද හිටියනම් හරිම ලස්සන දවසක් වෙයි. මීට වැඩිය ගොඩක් දේවල් ලස්සන කතා කරන්න පුළුවන් වෙයි. ඒ නිසා ඒ අඩුව පරිමහ ගන්න. අපි කතා බහට සම්බන්ධ කරගත්තා එයත් එක්කම හිටපු තවත් විශේෂ කෙනෙක් ඒ උපදිනේ සුබපතන්න. ඔව්. ඒ වෙන කවුරුත් නෙමේ රටක් ආදරය කරන වෙනදරත් වඩා වැඩියෙන් අපිට ඔහු නැති අඩුව දැනෙන ඒ වගේම ගොඩක් දෙනෙක්ගේ සමුගැනීමත් එක්ක බොහොම දුක් වුණා. ඒ තරමට මේ සමුගැනීම අපි හිතුවවත් නැති විදිහට අපේ හිතට දැනුණු වැදුණු රිදුණු දැනක් වුණා. එවන කවුරුත් නෙමේ ජිප්සිස් නායක සුනිල් පෙරේරා. නැත්තම් කවුරුත් දන්න සුනිල් අයියා. ඉතින් සුනිල් අයියා ගැන කතා කරන්න කොරින් අල්මේදා තරම් තවත් කෙනෙක් ඉඳී කියලා අපිට හිතෙන්නේ නැහැ. මොකද මේ දෙන්නා ගොඩක් සමීපව අවුරුදු ගණනාවක් සංගීත ශාස්ත්‍රයකට වැඩ කටයුතු කරපු දෙන්නෙක්. අනිවාර්යයෙන්. අපි ඈත් එක කතා කරමු. ඒ මතකය ගැන කතා කරමු අද වගේ දවසක එක ගොඩක් වටී කොරින් අක්කා ඔව් වකිල් අයිබෝවන් ඔබ දෙපළටම අංජුටත් ඔයාටත් අයිබෝවන් දැන් මේ අංජු කිව්ව කාරණේ හරි කොරින් අක්කේ මං හිතන්නේ අපි දැකලා තියෙනවා අපි පුද්ගලිකවත් දැකලා තියෙනවා අපි මාධ්‍යවලුත් දැකලා තියෙනවා ජිප්සිස් සුනිල් අයියා කිව්වහම ඒ සුනිල් අයියාගේ ගීත සහ ඒ ගමන සහ ඒ සියල්ලත් එක්ක අර හිටපු කෙනෙක් තමයි ගහට පොත්ත වගේ කොරින් අල්මේදා කියලා කියන්නේ. ඉතින් දැන් ඔව් අනිවාර්යෙන්ම ඇත්තටම මම බෑන්ඩ් එකේ නියාමක ගායිකාවක් හැටියට අවුරුදු 11 මාරක 12කට කිට්ටු වෙන්න කාලයක් මම වැඩ කරා. ඉතින් ඒක දීර්ඝ කාලයක් දශකයකටත් වඩා වැඩි කාලයක්. ඉතින් ඒකේ ගොඩක් මේ ගොඩක් ලොකු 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 අපි දේවල් කරා බෑන්ඩ් එකක් හැටියට. නමුත් අනේ කෙටියෙම කියනවා නම් ජිප්සිස් කියන්නේ සුනිල්ලයා කියන්නේ ජිප්සිස් තමයි. කවුරු බෑන්ඩ් එකේ හිටියත් මේ ආවත් ගියත් ඒක එහෙමම තමයි හැමදාටම තිබුණ හැමදාටම ඉස්සරහටත් තියෙන්නේ. නමුත් ළඟින්ම ඒ වැඩ කරපු ඒ කෙනෙක් හැටියට ළඟින්ම හිටපු කෙනෙක් හැටියට මට නම් හිතෙන්නේ සුනිල්ලා තාමත් ජීවමානව අපි අතර ඉන්නවා කියලා. එහෙම ෆීලිං එකක්. ඔව්. එතකොට මේ සුනිල්ලා සාමාන්‍යයෙන් දැන් ජීවත් වෙලා ඉන්න කාලේ උපන්දිනේ දවස්වල මොනවද කරේ කොරණක්ක? එයා ඉතින් ජීවත් වෙලා ඉන්න කාලේ උපන්දිනේටත් නෝමල් දවස්වලටත් හැමදාටමත් කරේ චැරිටි වැඩ තමයි. මේ අනිත් අයට හැම වෙලේම කොහොමද මොකද්ද උදව් කරන දේවල් තමයි ගොඩක් කරේ. නමුත් එයාගේ බර්ත්ඩේ කර ගොඩක් මම දන්න තරමින් ඒ කාලේ ඉඳලම ගොඩක් ඒ වගේ එක එක හෝම්ස් වලට එක එක නැති බැරි කට්ටියට වැඩිපුරම අවධානය යොමු කරනවා ඒ දවසේ. හැබැයි අද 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 අනිවාර්යෙන්ම ඒ අතරින් ඉතින් මේ පවුලේ ඒගොල්ලන්ගේ පවුලි උදවියත් එක්ක ඔක්කොම එකතු වෙලා ෆන් එකකුත් ගන්නවා. ඉතින් සුනිල්ලා කියන්නේ හැමතිස්සෙම ජොලියේ හිටපු චරිතයක් නේ. අනිවාර්යෙන්ම මං කියරගෙත් එක තමයි දැන් අංජු මේ අනිවාර්යෙන්ම සුනිල්ලාද හිටියා නම් සාමාන්‍ය සුනිල්ලා ටිකක් අල්ලගන්න අමාරුයි උපන්දිනේ දවසට. මොකද අපිත් අවුරුදු ගාණක් සමහරවල්ලාට කතා කරලා තියෙනවා. නමුත් සුබපතන්න කතා කරන්න ටිකක් අමාරුයි. තරම් එදාට කාර්ය බහුල වෙනවා. ඉතින් දැන් අද හිටියා නම් කොරින්නක්ගේ මට හිතෙන්නේ මෙතන එහෙනම් රස කතා වලින් පිරෙනවා දෙකක් නෑ අනිවාර්යෙන්ම. ඉතින් දැන් අපිට සමාජ මාධ්‍ය දිහා අපි සෝෂල් මීඩියා දිහා බලපුවාම අපිට පේනවනේ එක එක්කෙනාගේ කතන්දර සුනිල්ලා ගැන. දැන් සමහරක් අය මං පෝස්ට් එකලා තියෙනවා මේ පළවෙනිදා කතා කරලා කිව්වලු මගේ බර්ත්ඩේ එක මේ සෙප්තැම්බර් 14. ඉතින් මේක කරන්න ඕනේ මට account number එක එවන්න අරක එවන්න. ඉතින් එයා කලින්ම සුනිල්ලා හරිම මෙතෝඩිකල් හරිම හැම ඕනම දෙයකට
කලින්ම ලකලෑස්ති වෙලා ලස්සන්ට අර කිසිම ප්‍රෙෂර් එකක් නැතුව වැඩ කරන චරිතයක් සුනලා කියන්නේ. ඉතින් අපි ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. මම විශේෂයෙන් බෑන්ඩ් එකේ ඉන්න කාලේ මට විතරක් නෙමෙයි බෑන්ඩ් එකේ අනිත් මෙම්බර්ස්ලාත් අපිට ගොඩක් දේවල් ඉගෙනුවා. විශේෂයෙන්ම මම මේක කලිනුත් කොයි හැටි තැනක මම මේ සුනලා මැරෙන් පස්සේ මම කිව්වේ විශේෂයෙන්ම මම මට අදටත් ඒ පාඩම විශේෂයෙන්ම මේ කොවිඩ් කාලේ ඒක තේරෙන කාරණේ තමයි මුදල් කළමනාකරණය කිරීම ගැන හොඳ පාඩමක් උගන්වලා දුන්නා. මොකද අපි මම බෑන්ඩ් එකට ජොයින් වුණා අලුත් කිව්වේ සංගීතය තමන්ගේ මුල් රැකියාව හැටියට කරනවා නම් එතකොට මේ මුදල් කළමනාකරණය හරියට කරගත යුතුයි. මොකද අපි වගේ කට්ටියට කම්පැනි එක රාජ්‍ය මේකක වැඩ කරනවා වගේ අපිට EPF ETF ඒ වගේ දේවල් අපිට හම්බෙන්නේ නැහැ. පසුව නිකන් ජීවිතේ අර වයසට ගියාම භුක්ති විඳින්න කිසි දෙයක් අපිට හම්බෙන්නේ නැහැ. අපේම සල්ලි වලින් තමයි අපි දේවල් ඉතිරි කරගන්න ඕනේ. ඉතින් ඒක මට මේ කොවිඩ් කාලේ විශේෂයෙන්ම හරි විශාලව මට දැනෙනවා ඒක. මොකද අපි දැන් වැඩ නොකර දැන් අවුරුදු දෙකකට කිට්ටු කාලයක් අපි ඔක්කොම ගෙවල් වලට වෙලා ඉන්නේ මේ කොවිඩ් කාලේ. ඉතාමත්ම ඒ වගේ ගොඩක් ආදර්ශමත් හොඳ පාඩම් අපේ බෑන්ඩ් එකේ මෙම්බර්ස්ලට ඔක්කොමල්ලට සහ එයාගේ වටේ ඉන්න යාළුවන්ට හැමෝටම එයා හැමතිස්සම උගන්වලා තියපු දේවල් තමයි. Right. එහෙමනම් ඉතින් අද වගේ දවසක අපිට ඉතින් සුනිල් අයියා ඉන්න තැනක මට නම් ඇත්තටම කලින් කිව්ව වගේ ජීවමානව තාම ඉන්නවා තමයි හිතෙන්නේ. ඉතින් එයා ඉන්න තැනක මම දන්න හොඳ තැනක එයා ඉන්නවා අනිවාර්යෙන්ම. ඉතින් happy birthday, happy happiest birthday to you සුනිල් අයියා කියලා තමයි මම කියන්න තියෙන්නේ. අපිත් එක්ක එයා සියලුම මේ කට්ටියත් එක්ක එයා මැරෙනම් පස්සේ තේරෙනවා කොච්චරක් මිනිස්සුන් එයාට ආදරේද කියලා. ඉතින් ඒක තමයි අපි ගෙනියනකොට ගෙනියන්න තියෙන ලොකුම දේ. ඉතින් ඒක කාටස් මං හිතන්නේ ඒක දැන් පේනවා ඒක දකිනවා සියලු දෙනාම. ඔව් එහෙනම් කොරින් අක්කා බොහොම ස්තුතියි ටිකක් කාර්යබහුල වෙලාවක අපිත් එක්ක එකතු වුණාට. බොහොම ස්තුතියි ඔය දෙපළටත්. හැමතිස්සෙම මම මේ පොඩි පණිවිඩයකින් මං නිමා කරන්න. සුනිල්ලාගේ මේ මරණය දැන්වත් අර මං නලින් උත් කියනවා මං අහගෙන කොයි හරි ඉන්ටර්විව් එකක මේක හරි අඩු ගානේ පාඩමකට ගන්න වැක්සිනේෂන් එක අනිවාර්යෙන් ගන්න. වැක්සිනේෂන් එකෙන් තමන්ට කොරෝනා හැදෙන්නේ නැත්තේ නෑ. නමුත් හැදුනහම අඩු ගානෙන් ඒකෙන් ගොඩාක් ලොකු ප්‍රතිශතයක සුවවීමක් කියන්නේ ඒකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. නිකන් අපරාධයේ තමන්ගේ ජීවිතය ඔහේ නාස්ති කරන්න එපා. මේකෙන් අඩු ගානේ පාඩමක් ඉගෙන ගන්න සියලු දෙනාම ඇත් දෙක වැඳලා ඉරනවා. හිල්ලා වැක්සිනේෂන් අපි සුනිල්ලාට ප්‍රාර්ථනා කරනවා. තාම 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 සුනිල්ලා ඉන්නවා. අපිට නම් තාම සුනිල්ලා ඉන්නවා. ඉතින් ඒ නිසා සුබ උපන්දිනයක් කියවා. මේ තාම අපි ළඟ තාම නෙමෙයි ඉස්සරහටත් හැමදාටමත් අපිත් එක්ක ඉඳි මේ වගේම ඉඳි සුනිල්ලා ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මොකද අපේ හදවතේ තාම ඔයා නැති වෙලා නැහැ. කොහොම වුණත් ජීවිතේ කොහොම විසඳුණත් ඔයා අපි එක්ක ඉන්නවා. ඒ නිසා සුබ උපන්දිනයක් වේවා.